ආ අපි මේ මල් ඇයි මල් අපි යන්නේ පන්සල්. හරිද? දැන් මේකයි වෙන්නේ හරිද? ඔව් ඇත්ත. දැන් අපි කවුද කියලා දන්නේ නැනේ කවුරුත්. මේ උඹත් මේ මොන පෙන්නන්න මේ හරි අමාරුයි. අපි කවුද කියලා අපි දන්නේ නෑ. දැන් අර දිග පොල්ල ගැන මට එන මං ඒක කියන්නේ. ඒ ටික් ටික් දිග පොල්ල තිබ්බා අල්ලගෙන උඩට දාන්න. මේමයි. මේ මෙහෙ නෙමෙයි අර ඔක්කොලම අල්ලපන් පේන්නේ. මේමයි හරිද? කොහොමද? එක එක කාටවත්ම කෑල්ලන්නේ නෑ. හරිද? අංක ටික සංගම මිතුරු ගැලක්. අංක ටික මෙතනින් දානවා. උඩ උඩ ඕන කෙනෙක් උඩ උඩ ඉන්බොක්ස් එන්න පුළුවන්. ඉන්බොක්ස් එන්න. WhatsApp විතරයි. හරිද? කොල්ලෝ එන්න එපා. කොල්ලෝ ආවත් කමක් නෑ වෙන ඩයලොග් කිව්වද නෑ. අද ඩයලොග් එක නෑ. මෙතනින් උගේ නම්බරේ ඈ. මෙතනින් උඩ නම්බරේ. ඔව්. මෙතනින් උගේ නම්බරේ. වෙනම ඉන්බොක්ස් එක. හරි එතකොට දැන් අපි කවුද? අපි කවුද? මම රමේෂ්. ආ මම කවුද? නම ගම විස්තර මම තේරුම රමේෂ්. කියපන්. මම මොන ට්‍රැකාද? පොඩි ට්‍රැකා. මම නෑ උප ට්‍රැකා වගේ සීන් එකක්. මේ ඉන්නේ මහ ට්‍රැකා. හරි මම නම කිව්වද? පිස්සු මම තමයි මේක ලොක්කා. මම තමයි මේක පටන් ගත්තේ. හරිද? මා පේන්නේ නෑ බං කොටයිනේ. හරි හරි මේ මෙච්චර. ඊ අප්පෝ ඔවා ටීක් දාන හරිද? මෙහෙමයි හරිද? කොටයි තමයි. මෙයත් කොටයි. මම උඩට උසයි වෙයි. මෙයා උසි. පොඩ්ඩක් උසයි. මම වින්දිය. මෙයා කවුද? මේ දිගන්තිය. අපි දෙන්න පෙනුමෙන් දෙන්නෙක් හැබැයි එක්කෙනෙක්. ඔව් දැන් රටම දාගන්න. දෙන්නම එක්කෙනෙක්. හරිද? අපි දැන් මේ යන්නේ දන්සල් හරිද? මං හිතන්නේ හම්බෙයි තව කියලා. චුට්ටකින් අපි හම්බෙමු හරිද? ඊය කොම්පිට් එක යන ටික. අනේ අයියා අපි ඉවරයි. ඒ යාළුවේ එහෙම නෙමෙයි. ඇයි මගේ රත්තරන් යාළුවනේ අපි අයිස්ක්‍රීම් දන්සල දැන් යන්න හදන්නේ. තව සුළු මොහොතකින් අයිස්ක්‍රීම් දන්සලේ පොලිමේ අපි බලා ගන්න පුළුවන්. ඔයාලට ආතල් හැමතැනම බලා ගන්න පුළුවන්. එහෙනම් රැඳී සිටින්න විනාඩි දෙකකින් හම්බෙමු. සුන්දර පරිසරය කබරේ ඉන්නවා. ඔව් විනාශයි. මේ හැමෝම නිකන් බල්ලෝ වගේ තමයි කතා කරන්නේ. ඒව ගණන් ගන්න එපා, හරිද? එහෙනම් ආදරේ පරිස්සමෙන් ඉන්න. කැලකෙන කැලකෙන කට් කරන කට් කරන. මේ ඉන්නේ අපේ හුසිතයා කියපු කබරයක්. හරි කබරයා. කොහොම? හරි කබරේ ඉන්නා. කෝ බං? කාලා කාලා නිදි සීපුතා. මූ තමයි හරි කබරයා කියන්නේ. එතන මේක නම හිපොපොටේමස්. අන්න හරි. විද්‍යාත්මක නාමය. ඔව්. නෑ ඔස්ට්‍රලෝපිතිකස්. ඔස්ට්‍රලෝපිතිකස්. මුගෙන් තමයි පැවතන් එන්නේ. කියන මුගෙන් අපි පැවතන් කබර එන- පරපුර මුන් වතුර පරපුර. යකෝ මාර කම්බිනේෂන් මෙතන. මුන් කුඩු නෑ නෑ මුන් කබරේ ඔව්. කුඩු කාරයෝ. අපි බඩු කබරේ ඔය කියන යප්පෝ. අතන ඉස්සරහා දන්සලක් තියෙනවා. අනික අර බල්ලෝ වගේ නිකන්. ෂේප් එක. ඒ අයිස්ක්‍රීම් හොඳ නෑ. පොලිය මොයි මොකද කියන්නේ තියෙන්නේ? ඇත්තට දැන් අර අපි දොරවල් අයිස්ක්‍රීම කන්න නෑ මට හොඳක් නෑ හරිද? සතුරුයි හතුරුයි. මැරෙයිද දන්නෙත් නෑ. දන්න මිනිස්සු හිටියොත් එහෙම 140 ඒ මම කොහොමද? මේ කොට වඩාල් මේ උන් පේන්නෙත් නෑ තව බෝ. මෙතන ඔව් අල්ලපන්. තව මෙතන ඉන්න කොල්ලෝ තුනක් විතර නේ. තුනක් ඉන්න පොළු කාරයෝ. තනිකර පොළු කාරයෝ. බඩු කාරයෝ. බඩු කාරයෝ කුඩු කාරයෝ හරි, පොලිම නෑ පොලිම නෑ පොලිම නෑ. ඒව තමයි ගන්න ඕනේ හොඳේ. අනිවා අනිවා. එක තමයි ගන්න. අපි මේ ගම නගරේ ගියමු. ඔන්න. ඒ පොක පල්ලෙහාට දාගෙන බලන්න ලැජ්ජයි වෙනවා. බයික් එක මේ අතන ගලි මේ වගේ. හරි යාළුවනේ මේ කොහෙද දන්නවද? මේ තමා මාතර ජයවර්ධනපුර කෝට්ටේ. ඉන්නා නෙමෙයි. මාතර නගරේ ටවුන් එකේ අපි හරියටම දැන් ඉන්නේ. මේ එන්න බං මේ තලා එන හරිද? මේ මේ ඇල්ලනවා. මෙතනින් මුත්තට කොට වෙන්න බං. හරිද? මෙතන තමයි අයිස්ක්‍රීම් දන්සල තියෙන්නේ. අපි දැන් කන්න තමයි යන්නේ. එන්න මගේ පස්සේ. මං හලවන්න පුළුවන්. ඔය මයික් පොල්ල ගැලවලා අපි මේ කෑලි ටික නතර කරමු බං. අයිස්ක්‍රීමක් දෙනවද? අයිස්ක්‍රීමක්. මුන් එක්ක බෑ බං. අයිස්ක්‍රීම් කන්නයි යන්නේ. බං කන්න කටවක්. මේකටත් දෙන්න මේකටත් දෙන්න. අර අරෙන් යන්න. අනේ ඔක අල්ලන්න. කන්න එපා, Mission complete. කන්න එපා, කන්න එපා. ඔය පොල්ල තියපන්. මොකද මේ පොල්ල කරන්නේ? ලෝක මේ කෑල්ල අතර ගිහින් බල්ලෝ. මේ පොල්ල හංගමන්. මේ පොල්ල ගලවලා නෑ අතර. ඔක වීඩියෝ අයිස්ක්‍රීම් ගත්ත කෝ සෙල්ෆි දා. මල්ලි. මේකට එන්න. එන්න මේකට. මෙයාට ලැජ්ජයිලු. මොකද කියන්නේ? මට ලැජ්ජා ඇත්ත වශයෙන්ම. මම ඇත්තටම මොකද්ද බං ඒකට කියන්නේ? අපි ඔය කැමරාව පෙනී ඉන්නේ. මොකද්ද බං මේ සබකෝලේ මට. සබකෝලේ මෙයාට. ඒ කියන්නේ අර හරි තව ටිකකින් හම්බ වෙමු. මේ මත දාන්න. පාර්ලිමේන්තුවේ අර පාර්ලිමේන්තු අලු වැඩි. දැන් මෙන්න ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මෙන්න මූ කියලා නෙමෙයි ඇවිල්ලා තියෙන අයිස්ක්‍රීම් කනවා. හරිද දැන් මට ගෙදර ගිහලා ඉවරයි කරන්න යන්න. ෆක්ඩ් අප් වෙනවා දැන්. ඔව් පොඩ්ඩක් ස්ටොප් කරා. මල්ලි බඩුවක් එන්න එපා. කතා කර කර ඉද්දි මේ වීඩියෝ ඔන් කරන් ඉන්න එපා ඔයා. කියලා යමන සීටි වලින් රේස් දුවලා අයියා. මේ අයිස්ක්‍රීම් මේ කොළු මේ මූණාද මගේ? මූණ පේන්නේ නේ. මොකද කියන්නේ? අං කරා මේ වීඩියෝ කරන අය ඔක්කොම මේ මෙතන ඉන්නේ මං ඇරෙන්න අනිත් ඒවා ඔක්කොම අනිවාර්යයෙන් අනිවාර්යයෙන්. අපි පිළිගන්නවා අපි පිළිගන්නවා. එයා මේ කොහෙද? ඒ කොහෙන්ද? අඩෝ පිටකොටුවේ පේමන්ට් එකේ රුපියල් 650 ජැකට් එක. කොහොමද? මහත්මා ගාන්ධි මෙයා කලින්. ඔයා තාත්තයි. ඇයි ඒ? කොපි කරන්න එපා බං. ඇයි ඒ? කොපිරයිට් එක එපා. ඇයි ඒ? දන්නේ ඇයි? දන්නේ ඇයි? මං කියන්නේ කඩනවද? දඩනවා. ඔයා ගන්නද යනවද සීටි දෙක තියෙනවද දැන්? මේ බලන් ටොප් බලන් ෆුල් ටැංක්. ෆුල් ටැංක්. අප්පෝ ඇති ඇති මේ. අදිනවා කැපිලා ඉන්නේ. අපි ගිහිල්ලා අඳුරන්නේ නෑ. බඩු වාට්ටු. බල්ලා වගේ කාපන් අයිස්ක්‍රීම්. මයික් එක ගහන්න එපා. මයික් එක ගහන්න එපා. ඒක කරන්න කරන්න කියන්න ඕනේ. අංකල් මේ වගේ අපි චැනල් එකක් කරනවා. අපි දැන් ඔයගොල්ලෝ කියන්නේ මේ වගේ පොසොන් එකට අපි දන්සල් පවත්වන එක අපි මේ කොහොම අදහසක් තියෙන්නේ කියලා. මේකේ අරමුණ මොකද්ද? මා ආවද? ආවද? අහන්නද? දැන් බලපන්. පොඩ්ඩක්වත් ඔන්න බලපන්. අඩෝ අභියෝගෙ මං බාරගත්තා. බල්ලා වගේ මම කෙල්ලෙක් ආවොත් අනිවාර්යෙන් අපි ආවම ඈ. කෙල්ලෙක් ආවොත් එහෙම. සුපිරි. මාළු ලෑල්ල ඇතුළට දායි. ඒ අපි මේ පොය දවස් සමස්ත නෑ. අපි මේ පොය දවසේ කෑ ගහලා ඔක ආපන්. මේ මුකුත් ආපන්. වැඩි කරන්න. උඹලා ඔත්ත සෙට් කරලා අර ලබ්බත් තිබ්බ එක තමයි. මාර දැවෙන වාසන හරිද? ඇත්ත. ඒක කපලා දාන්න ඕනේ නැත්තම් අපි හොයන් එයි. නැත්තම් ඔව්. මේ දාන්න එපා කොහොමද? ඔක්කොටම කෙරෙව්වා. අපි ගිහලා ඒගොල්ලෝ අදහසක් ගමුද? ඇයි? අපි පෑන් තියෙනවා. පෑන් තියෙනවද? උඹට පේන්නේ සිල්ලර බඩු කඩයක් විදියට. දෙකමාරයි බං. දෙකමාරයි. ලුසු අනිත් පැත්ත බලන්න. මෙහෙමයි හරිද? නෑ මුකුත් නෑ කියන්න බෑ ඌ අබ්බෝ. ස්ටොප් කරපියකෝ. කො ෂෙඩ් නෑ මට. මාර බඩුවක් බං ඌ. ඌ මාත් එක්ක යාළුවනේ මගේ ඉසුවේ වැටුණා කොන්. මූ තමයි පරතර දූෂක. අයිස්ක්‍රීම් මම දූෂකයා. අයිස්ක්‍රීම් එක මට දුන්න එකත් එක්ක මං හිතන්නේ ඌ මාත් එක්ක මාර වෛරයක් තියෙනවා. ඇයි ඒ? උඹ කළු හින්දාද? මම කළු එකක් හරිද? ඌ පාටට කැමති නෑ එකක් හරිද? ඇත්තටම උඹ කළු එක ගැන කොයි වෙනවද? අඩෝ මේක අඩෝ සිංහලය කළුයි බං. සිංහල ඒ කියන්නේ කළු පාටද? සිංහලය මචං කළු පාට. නෑ ලේ රත්තම් අඩෝ කැපුවත් රත්තම් මා. රත්තම් තමයි ඕන. අම්මෝ මල් ගියා කොට කෙරේ කොට කෙරේ. දැන් ඉන්න එක්කෙනා බඩුව හරිද? මූ බඩුව කියපන්. මම බඩුව හරිද? මූ බඩුව. නන්සර මොකක්ද නන්සර බුස් නනසර පන්ති. ඔයා මුලින්ම මේ ව්ලොග් එක පටන් ගත්තේ අපි එක්කෙනෙක්ටවත් කෑල්ලක් නෑ කියලා. ඔහොම හරවන්න පොඩ්ඩක් ඕක. මොකද? ඇයි යන්න ගියා මැකිලා. වෙන්දිය අම්බෝ. කියලා කියන්නේ මම. ඉස්සර. එහෙම නෑනේ. මේ වගේ තමයි මම කොහෙද දන්නවද? මේ පාරෙන් යන්න ඕනේ අපි. අර දන්සලට යනවා නම්. යනවා දවස් හොයාගෙන. මයික් එක නම් මයික් එක මෙහෙම ඊට පස්සේ නෑ. හතර දෙනෙක් ඉන්නවා මා යශානේ රොමෙතේ හරි. එන්නේ නැද්ද හසන්? එන්නේ නැද්ද ඔයා? මොකද්ද කරන්නේ? මෙහාට දෙන්න. ඊ මේ මුඩි කරනවා. මුන් හරියන්නේ නෑ. අනික නේ එහෙම තමයි. එහෙම තමයි T T T T T mic එක බලන්න උදේ කඩට රෙකෝඩ් වෙන්නේ. අර ප්ලේට් එක නේ. ආ මගේ හොඳට රෙකෝඩ් වෙනවා. මේ මට මේ ඒක තමයි මුතු මේ අතේ තියාගෙන බල්ලෝ මං කියන්නේ හරිද? ඕක ඕන අතේ තියා හිටිය විදිලා මිනිස්සුන්ට තේරෙන්නේ නෑ රෙකෝඩ් කරනවා. ඒ එතකොට hina එතකොට තමයි මරු. පොඩි එකා නවත්තලා අහමු. නෑ සෙනුකේ ටක් ගාලා එක අර අතර ඔක්කොම පිට දාන්න ඕනේ අර පොඩි එකේ නෙමෙයි බං. සෙනුකව කරට දාගත්තා මල්ලි. ඇයි? මම ගෙදර පල්ලි කියලා මතක වුණා. අර අර කලින් නැති පෑන් එක. හොඳට යන්න උන් මට අත වෙනවා. යකෝ උගේ කනෙන් පේන්න පුළුවන් අර රේන්ජ් එක කන. අඩෝ දල හස්ති රාදයා බලපන්. යකෝ වැඳපන්. දන්සල් නම්බර් 2 හරිද? දල නෑ දල කපලා. දල නෑ දල කපලා. දල කපලා. මෙයා තමයි කවුද මේ දේව නාරායන. දේව නාරායන. මෙයා තමයි දැන් අපේ දන්සලේ දන්සලේ ප්‍රධාන හිමිකරු සහ මම ටක් ගාලා මාස්ක් එක කරලා. ටක් ගාලා මාස්ක් එක ගලන්න ඔව් පොඩ්කාස්ට් එකත්. ටක් ගාලා ටක් ගාලා ටක් ගාලා. ඉතින් දැන් නවතින්න පොඩ්ඩක් නවතින්න. මේක, ඔව්, නවතින්න. ඉතින් දැන් මොකද්ද මේ වෙන්නේ? නෑ නෑ දන්සල දන්සල. මේ කවුද දෙන්නේ? අපි අපි. මොනවද දෙන්නේ දැන්? අපි කියලා දන්නවා. නෑ මේ මයික් එක සීනි සම්බර. මෙයා තමයි අපේ පන්සලේ ඇත්තා හොඳේ. ආ කට් කට්. මේ ඒකේ තමයි. ඒ උඹලා දන්සල් වලින් කෑම අරන් බං එතන මේ මිනිස්සුන්ගේ ඇස් ඉදිරි පිට කන්න ඕන හරන මොකද දන්නවද? එතන දැන් උන්ට පින් සිද්ධ වෙනවනේ කරන්නේ. එතන පින් සිද්ධ වෙන්නේ එතකොට. හරිද? මම දෙකක් ගත්තා. මරු. මේ පොළු කෑල්ල හරියන්නේ මං අයින් කරලා තව ටිකකින්. ඒ කොහොමදත් පොල්ල උඹ ගහගෙන. අපි දැන් යන්නේ මාළම තැනකට. ඒක දැන් කියන්න බෑ. අපි වෙනස්ම අත්දැකීමක් විඳින්න යන්නේ. ගිහිල්ලා පෙන්න ඉස්සරහට. හරි හරි. අනේ අර කෑ ගහනවා. ඒ හරිද? හරිද මං? මේ මෙන්න මේ අර ඉස්සරහට මං අයියා අර අද අන්තරේ මේ මේ ඉන්න මාර් ඇත්තටම ගියොත් දැන් මේක ගර්ල්ස් හොස්ටල්. ඔව් මයික් කියන්නේ නෑ ගත්තනේ බං කවුද? ඔක්කොම මේ වල හරි මයික් එක ඕනේ නෑ කියපන්. අනිත් පැත්තට ගනින් බෑ. ඔය ස්ටොප් කරපන්. වීථිකා දල උඩ. ඒ මට මොකද කියන්නේ? ඇත්තටම දැන් අපි ඇවිල්ලා තියෙන්නේ මොකටද? පොල් රොටි සමග අත්තේ කිරිතේ කිරිතේ දන්සල කරලා මේ ප්ලේන් තිබ්බ. මේ මොකද වෙන්නේ ටක් ගාලා. ප්ලේන් මේ මූ තමයි අනිත් එක ඈ. නෑ ඇඟිල්ල මේ. ඇඟිල්ල මැද ඇඟිල්ල මූ කඩාගෙන. හෙලෝ මේ මොකක්ද දෙන්න ඕනේ? හෙලෝ. හරි ගුවා. අම්මු තිබුණේ නෑ මට අම්මයි. අත් දෙකම දික් කරලා දෙකක් හම්බ අත් දෙක ඇවි? එහෙම දෙක දෙක නෑ ඉතින්. මල්ලි මල්ලි දෙක මේක කොහෙන් හරි. S24 නෑ 3 3 3 4 නේ. 4 S එක. 4 එක අරුගේ 5 එක. 5 චාර්ජ් එක ආවා. ඔය ඉස්සෙල්ලා මේක දාගෙන ඉඳගෙන ඔව් බං මූ එක දාගෙන. ඔව් දාගෙන. අයියේ දැන් දැන් මෙතන බං. රොටි අරන් පලයන් මල්ලි ගත්තා. දාගනි. හරි හරි දන්සල් යන්නේ නෑ හරිද? ඒ දැන් අනිත් පැත්තට යන වීඩියෝ අනිත් පැත්තට යන වීඩියෝ. ඔබ දාන්න බෑ. දාන්න බෑ කිය. දන්නේ නෑ. එහෙම පුළුවන්. අපි මොන හරි කියහන්කො බං. ඔයාලා ගෙදර යන කියන්නේ ගෙදර යන කියන්නේ. අංකල් කාලේ ගෙදර කාලේ තව එක කාලේ කාලේ කෑවට නෑ. කාලේ කාලේ තව තරක් ගෙදර පරිදි. කෑවේ නෑ. කාලේ කාලේ අයියෝ දැන් බං මොන ඒ ටී ටී තමයි ඈ. මේක උඹලා අපිට කියන්නේ උණු වතුර බෝතලේ දාගන්න. දැන් ආවම මේ බීලා. ඒ ඔයාලම ගෙදර. මේ කූට බලන්න. ඉතින් ගයිස් අපි දැන් ඇවිදලා දැන් ගොඩක් දුර ඇවිදලා අපි වෙන වටයක් කැරකුණා. ඉතින් අපිට ගොඩක් දන්සලුත් හම්බුණා. ඉතින් අපි දන්සල් ටික වලට ගිහිල්ලා ඔක්කොම කරලා ඉවරයි. ඉතින් දැන් අපි ගෙදර යනවා. දැන් වීඩියෝ එක ඉවරයි. අපි අලුත් වීඩියෝ එකකින් ළඟදීම හම්බ වෙමු.